පින්බර මහා මායා රජ බිසව් සඳ සුන්දර සීනයක් දුටුවා රැයි මැද ලංකර දෙමින් මව් පදවිය ශෝක බිඳ පෙම්බර පුතෙකු පිළිසිදු. අපි යමු. ගිහින් උන්වහන්සේගේ ධර්මය ටිකක් අහලා බලමු මිත්‍රයෝ. අපි යමු. අනාථපිණ්ඩික සිටුවරයාගේ ඉල්ලීම දැන් කරගන්න. නැවතත් වරකෝටුන් වහන්සේ ජේතවනාරාමයට වැඩිය විට නැවත ඔවුන් අනාථපිණ්ඩික සිටුවරයා සමග බුදුරජාණන් වහන්සේ වෙත එළඹුණා. මාරුවෙන් මාරුවට මේ මිත්‍රයින් බුදුරජාණන් වහන්සේ ළඟටත් අන්‍ය තීර්ථක ආරාමයටත් යාම ගැන කොට වදාළේ නිවැරදි මාර්ගය හරිහැටි.